මේ පැටවුන්ට තියෙන ප්ලේ ඒරියා එකක් කියලාද හිතුවේ? ඉස්සර මං පුතාව ගල්කිස්සේ නෝ ලිමිට් එක උඩ තිබ්බ මේ වගේ ප්ලේ ඒරියා එකකට ගෙනියනවා. මේ වගේ කිව්වට මීට වඩා දේ තිබ්බා. මේක ඉතින් ප්ලේ ඒරියා එකක් නෙවෙයි, පැටවුන්ගේ සැලොන් එකක්. මැජික් සිසර් සැලොන් කියලා තමයි කියන්නේ. පුතාලාට ඕන වෙලාවක ඇවිත් බාබර්ට කියලා හෙයා කට් එකක් ගන්න පුළුවන්. හැබැයි කෙළි පැටවුන්ට ගර්ලි හෙයා කට් එකක් ඕනේ නම් අපොයින්ට්මන්ට් එකක් දාලා තමයි යන්න ඕනේ. ඉතින් පුංචි පැටවුන්ට නිසා පොඩි ප්ලේ ඒරියා එකක් ඒගොල්ලෝ හදලා තියෙනවා. ලංකාවේ ඉද්දි පුතාගේ කොණ්ඩේ කපන්න මං සැලොන් හොයලා හොයලා කිඩ්ස් සැලොන් එකකට මට හම්බුනේ ගල්කිස්ස හන්දියේ තිබ්බ තැනක්. දැන් නම් නම මතක නෑ. චූටි සැලොන් එකක්. ඉතින් පැටවුන්ට ටීවී එක පෙන්නලා තමයි කොණ්ඩේ කපන්නේ. මේ වගේ තැන් ලංකාවේ තියෙනවද දන්නේ නැහැ. හැබැයි ගැරන්ටීඩ් හොඳට බිස්නස් තියෙයි මේ වගේ සෙටප් කරොත්. ඉතින් මගේ කෙළි පොඩ්ඩගේ චූටි කොණ්ඩේ කපලා ඒගොල්ලෝ එන්විලොප් එකක දාලා දුන්නා ෆස්ට් හෙයා කට් සර්ටිෆිකේට් එකකුත් එක්කම. ඔයාගේ චූටි පැටියාගේ කොණ්ඩෙත් මෙහෙම පරිස්සම් කරලා තියාගෙන ඉන්නවද තාමත්?